පරිගණකයේ පරිණාමය උපතේ සිට නවීන විස්මයන් දක්වා ගමනක්. පරිගණකවල පරිණාමය පිළිබඳ අපගේ ආකර්ශනීය ගවේෂණය වෙත ඔබව සාදරයෙන් පිළිගනිමු. ඔවුන්ගේ නිහතමානී ආරම්භයේ සිට ඔවුන්ගේ ඇදහිය නොහැකි දියුණුව දක්වා නවීන පරිගණක භූදර්ශනය හැඩගස්වා ඇති ප්‍රධාන කරුණු 10ක් අපි සොයා බලමු. අප ජීවත් වන වැඩ කරන සහ ලෝකයේ සමග සම්බන්ධ වන ආකාරයේ විප්ලවීය වෙනසක් ඇති කළ විශිෂ්ට ප්‍රගතිය දැක් ගනිමින් කාලය හරහා මෙම ගමන ආරම්භ කරන විට අප හා එක්වන්න. අංක 1. පරිගණකකරණයේ උපත. 1930 ගණන්වල මුල් භාගයේදී ඇලන් ටියුරින් සහ කොන්රාඩ් ඩුසේ වැනි පුරෝගාමීන් අප අද දන්නා පරිගණකය සඳහා අඩිතාලම දැමුහ. ටියුරින් විසින් යුනිවර්සල් ටියුරින් මැෂින් සහ සූසේ විගේ විද්‍යුත් යාන්ත්‍රික උපාංග පිළිබඳ න්‍යායික කාර්යය ඉලෙක්ට්‍රොනික පරිගණකවල ආගමනය සඳහා පසුබිම සකස් කළේය. අංක 2. ඉනියාක් පළමු ඉලෙක්ට්‍රොනික පරිගණකය. 1946 දී එළිදක්වන ලද ඉලෙක්ට්‍රොනික සංඛ්‍යාත්මක අනුකලනය සහ පරිගණකය ඉනියාක් ඉලෙක්ට්‍රොනික පරිගණකකරණයේ උපත සනිටුහන් කළේය. ඒනියාක් ටොන් 30ක් බර සහ වර්ග අඩි 1800ක් පුරා පැතිරී ඇති අතර විද්‍යාත්මක පර්යේෂණ සහ ගණනය කිරීම කටයුතු වල විප්ලවීය වෙනසක් ඇති කරමින් ඕනෑම මිනිසෙකුට වඩා වේගයෙන් ගණනය කිරීම සිදු කළේය. අංක 3. ට්‍රාන්සිස්ටරය සහ ඒකාබද්ධ පරිපථ. 1940 ගණන්වල අගභාගයේදී බෙල් ලැබ්ස් විසින් ට්‍රාන්සිස්ටරය සංවර්ධනය කිරීම සහ ජැක් කිල්බි සහ රොබර්ට් නොයිස් විසින් ඒකාබද්ධ පරිපථ සොයා ගැනීමත් සමග පරිගණක විශාල රික්ත නල මත පදනම් වූ යන්ත්‍රවල සිට කුඩා වඩා කාර්යක්ෂම උපාංග බවට පරිවර්තනය කරන ලද අතර නවෝත්පාදනයේ වේගය වේගවත් කළේය. අංක 4. පුද්ගලික පරිගණකයේ උපත. 1970 ගණන්වල ඇල්ටයා 8800 Apple II සහ TRS-80 හඳුන්වා දීමත් සමග පුද්ගලික පරිගණකවල නැගීම දක්නට ලැබුණි. මෙම යන්ත්‍ර මගින් පුද්ගලයන්ට පරිගණක බලය ගෙන අතර ගෘහස්ත පරිගණක විප්ලවයේ දිරිගන්වමින් සහ ඩිජිටල් යුගය සඳහා වේදිකාව සකස් කළේය. අංක 5. චිත්‍රක පරිශීලක අතුරුමුහුණත්. 1980 ගණන්වල චිත්‍රක පරිශීලක අතුරුමුහුණත් GUIS හඳුන්වා දීමත් සමග සුසමාදර්ශී වෙනසක් සිදුවිය. Apple හි Macintosh සහ Microsoft හි Windows මෙහෙයුම් පද්ධති පරිශීලක හිතකාමී අතුරුමුහුණත් ගෙන එන ලද අතර පරිශීලකයින්ට අයිකනය සහ කවුළුව වැනි දෘශ්‍ය මූලද්‍රව්‍ය භාවිතා කරමින් පරිගණක සමග අන්තර් ක්‍රියා කිරීමට ඉඩ සලසයි. අංක 6. ලෝක ව්‍යාප්ත වෙබ්. 1990 ගණන්වල මුල් භාගයේදී ශ්‍රීමත් ටිම් බර්නස්-ලී විසින් ලෝක ව්‍යාප්ත වෙබ් නිර්මාණය කිරීම තොරතුරු බෙදා ගැනීමේ සහ sannivedanයේ විප්ලවීය වෙනසක් ඇති කළේය. අන්තර්ජාලය නව තලයකට තල්ලු කරමින් විශාල දැනුම ප්‍රමාණයක් වෙත ප්‍රවේශ වීමට සහ බෙදා ගැනීමට මිනිසුන්ට හැකියාව ලබා දෙමින් වෙබය ලෝකයේ සම්බන්ධ කළේය. අංක 7. පරිගණකකරණය සහ ස්මාර්ට්ෆෝන්. 2000 ගණන්වල ස්මාර්ට්ෆෝන් වල නැගීම සමග ජංගම පරිගණක යුගය ආරම්භ විය. iPhone සහ Android මත පදනම් වූ දුරකථන වැනි උපාංග අපගේ ඇඟිලි තුඩුවල ප්‍රබල පරිගණක හැකියාවන් ගෙන අතර අප sannivedanaya කරන ආකාරය තොරතුරු වෙත ප්‍රවේශ වීම සහ ඩිජිටල් සේවාව සමගින් සම්බන්ධ වන ආකාරය නැවත සකස් කර ඇත. අංක 8. ක්ලවුඩ් කම්පියුටිං. ක්ලවුඩ් කම්පියුටිං 2010 හි ක්‍රීඩාව වෙනස් කරන්නෙකු ලෙස මතු වූ අතර පරිශීලකයින්ට දත්ත සහ යෙදුම් දුරස්ථව ගබඩා කිරීමට, සැකසීමට සහ ප්‍රවේශ කිරීමට ඉඩ සලසයි. මෙම තාක්ෂණය සහයෝගිතාව පරිමාණය සහ ප්‍රවේශතාවයේ විප්ලවීය වෙනසක් ඇති කළේය. අංක 9. කෘත්‍රිම බුද්ධිය සහ යන්ත්‍ර ඉගෙනීම. AI හෙවත් කෘත්‍රිම බුද්ධිය සහ යන්ත්‍ර ඉගෙනීමේ ML දියුණුව නිසා පරිගණක නව බුද්ධි මට්ටම් කරා ගෙන ගොස් ඇත. AI ඇල්ගොරිතම දැන් හඬ සහායකයින් ස්වයංක්‍රීය පැදවීමේ මෝටර රථ නිර්දේශ පද්ධති සහ වෛද්‍ය රෝග විනිශ්චය පවා විවිධ කර්මාන්ත නැවත හැඩගස්වයි. අංක 10. ක්වොන්ටම් පරිගණකකරණය සහ අනාගතය. ක්වොන්ටම් පරිගණකය සැකසුම් වේගයේ ඒකාතීය ජයග්‍රහණ ලබා දෙන බවට පොරොන්දු වෙමින් පරිගණක බලයේ කැපුම් ධාරය නියෝජනය කරයි. පර්යේෂකයන් සහ තාක්ෂණික දැවැන්තයින් ක්වොන්ටම් පරිගණකයේ සීමාවන් තල්ලු කරමින් ගුප්ත කේතනය ප්‍රශස්තකරණය සහ ඖෂධ සොයා ගැනීම වැනි ශේෂ්ත්‍රවල ඉදිරි ගමනක් අපේක්ෂා කරති. පරිගණකයේ උපත සහ ඉලෙක්ට්‍රොනික පරිගණක පැමිණීමේ සිට ස්මාර්ට්ෆෝන් සහ කෘත්‍රිම බුද්ධිය යුගය දක්වා
පරිගණකවල පරිණාමය නව්‍යකරණයේ සහ ප්‍රගතියේ විශිෂ්ට ගමනක් විය. සෑම සන්ධිස්ථානයක් සමගම පරිගණක කුඩා වේගවත් සහ වඩා දක්ෂ වී ඇති අතර දශක කිහිපයකට පෙර අපේ ලෝකයේ සිතාගත නොහැකි ආකාරයෙන් පරිවර්තනය කර ඇත. අපි ක්වොන්ටම් පරිගණකයේ එළිපත්තෙහි සිටින විට අනාගතයේදී තාක්ෂණයේ සහ අපගේ ජීවිත ගමන් මඟ හැඩගස්වන වඩාත් විස්මිත දියුණුව පොරොන්දු වේ. නිරන්තරයෙන් පරිණාමය වන පරිගණක ලෝකය වැළඳගෙන සොයා ගැනීම සහ ක්‍රියාවන් පිළිබඳ ත්‍රාසජනක ගමනක් ඔබත් ආරම්භ කරන්න.